මම සහන්. මම බෝඩ් වෙලා ඉන්නේ ඒ ලෙවල්ස් වලට. මං සෙකන්ඩ් ෂයි කරනවා, ෆස්ට් ෂයි. මට රිසල්ට් එක ෂුවර් F3ක් විතර. මම මේ වීඩියෝ එක කරන්නේ මම සෑහෙන දේවල් try කරා. අනිත් එක මට හරිම ඒකාකාරී බවක් දැනෙන හන්ද සහ පස්සේ මට බලන්න පස්සේ බලන්න මම කිව්ව කියලා තියෙන්නේ මොනවාද කියලා. මේක මේ නිකන් අර මේක ඇත්තටම ඔයාලට ගන්න දෙයක් නෑ. ඒ කියන්නේ ඔයාලා නිකන් බලන් ඉන්න තමයි වෙන්නේ. ඒ කියන්නේ මම එනවා මොන හරි කියනවා යනවා. එච්චරයි. පොඩි වෙලාවක්. මේක මං නිකන් මගේ කන්සිස්ටන්සි එක පොඩ්ඩක් හදාගන්න මගේ තමා කරන්නේ. මේක අර නිකන් අර මෙහෙම චැනල් එක නේ මොකද්ද? සර් පොඩ්ඩක් මේ අර කෑ ගහන කෙනෙක් කෙනෙක් දිනෙල් වල්පොල, ඩිනෙල් වල්පොලද ඒ වගේ චැනල් එකකුත් නෙවෙයි. එතකොට හොඳ චැනල්ස් තියෙන ලංකාවේ හොඳ චැනල්ස් තියෙනවා නේ. ඒ කියන්නේ YouTube එකේ ඇත්තටම සෑහෙන හොඳ චැනල්ස් තියෙනවා නේ සිංහල ඒවා. ඒ කියන්නේ නෝමල් ඒවා නම් ටිකක් සාමාන්‍යයෙන් තියෙන ගොඩක් බහුතරය නෑ වැඩක් නැති ඒවා. ඒ වුණාට සමහර චැනල්ස් තියෙනවා නේ ඒ කියන්නේ හොඳ ඒවා. අනේ රැල්ලට නිකන් කියනවනේ ඒ වුණානේ අර ඩොක්ටර් රුචිර විජේසේනගේ චැනල් එක එහෙම සෑහෙන මාර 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 එකක් තියෙනවා. මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අපි මේ චැනල්ස් වල දන්නවා ඒ මාරම මේකක්. මාරම හයිප් එකක් එනවා ඒක බැලුවට පස්සේ ඊට පස්සේ ටික වෙලාවකින් ඒක නැතිලා යනවා ආයෙ එන්නෙත් නැහැ. මම නම් සෑහෙන වීඩියෝස් බලලා ඉතින් හදාගන්න ඒනට හරි ගිහින් නෑ එකක්වත්. මට ටෙලිග්‍රෑම් චැනල්ස් තියෙනවා කිහිපයක්. මං හිතන්නේ නැති වෙයි. මම හිතන්නේ මම මේ වීඩියෝ එක ෂෙයා කරයි කියලා මේ ටෙලිග්‍රෑම් චැනල්ස් වලත් මං එහෙම ලැජ්ජයි වගේ එහෙම කරන්න. ඊට පස්සේ මම මේ ළඟදී මේ මම චැනල් එක ගිහුවා ටෙලිග්‍රෑම් එකේ තමයි මේ ඔයා වෙන අය හිතන්නේ මොකද්ද කියලා හිතන එක අඩු කරාම ඔයාට තියෙන ප්‍රශ්න වලින් භාගයක් විතර අඩු වෙනවා කියලා. ඒකයි මම මේ ඕන මගුලක් ඕන එකෙක් ඕන දෙයක් හිතාගත්ත දින් කියලා වීඩියෝ එක කරන්න පටන් ගත්තේ. අනිත් එක මගේ යාළුවෙක් ඉන්නවා චරිත් කියලා. ඌ හැම තැනම ඉන්නවා. ඌ හැම තැනම මං කතා කරන හැම තැනකම චරිත් ඉන්නවා. ඒ කියන්නේ මගේ චැනල්ස් වල ඉන්න අයත් දන්නවා ඇති. මේ චරිත් ගැන මං නිතරම කියනවා නේ. මේ ඌ තමයි කිව්වේ මට මේ වීඩියෝ එකක් කරලා දාපන්. ඊට පස්සේ තව ටික කාලෙකින් බලපන් කියලා. ඒ වුණා ඌට වගේ මට ඉන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. මට ඒක නිකන් දැම්ම දාලා දාන්න ඕන වගේ ඕන තැනකට. මේ එහෙනම් තමයි මම වීඩියෝ කරේ. හරි දැන් හොඳටම ඇති විනාඩි 2 තප්පර 33ක් ගිහින් තියෙනවා. බයි. මේකෙන් ඔයාලට ගන්න දෙයක් නෑ. ඇත්තටම ඔයාලට මේකෙන් ගන්න දෙයක් නෑ. ඔයාලා නිකන් අහන් ඉන්න තමයි වෙන්නේ. මං එහෙම වෙන බුද්ධිමත්මත් නෑ, මෝඩත් නෑ. නෑ ඇත්තටම මං මෝඩ නෑ. බුද්ධිමත් කියන්නත් බැහැ. මම නිකන් මම විසින්ම විනාශ, මම විසින්ම මගේ නිකන් හැකියාවල් කඩා බිඳ දානවා නෙවෙයි, මොකද කියන්නේ? විනාශ කරගත්ත එක්කෙනෙක් වගේ තමයි මට හිතෙන්නේ. මම මේ දවස්වල පොඩ්ඩක් හැදීගෙන යනවා. අපි බලමු ඉතින් නේ. බයි.